Welcome to Capital One Academy. ඔන්න අපි කාලෙකට පස්සේ අලුත් එපිසෝඩ් එකක් පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. මේ එපිසෝඩ් එකේදී අපි කතා කරන්නේ ඇෆිලියේට් මාකටිං ගැන. ඔයාලා මේකේ thumbnail එක දකින්න ඇති. අපි මේකෙදි කතා කරන්නේ ඇෆිලියේට් මාකටිං ගැන. මොකද්ද මේ ඇෆිලියේට් මාකටිං කියන්නේ? ඇෆිලියේට් මාකටිං කියන්නේ අපිට සාමාන්‍යයෙන් යම්කිසි කෙනෙක්ගේ ප්‍රොඩක්ට් එකක් හරි මොකක් හරි සර්විස් එකක් හරි ප්‍රොමෝට් කරලා අපිට යම්කිසි කමිෂන් එකක් ලබා ගන්න පුළුවන් මේ ඇෆිලියේට් මාකටිං කළා. එතකොට ඔයාලට මේ ඇෆිලියේට් මාකටිං කරන්න පුළුවන් AliExpress එකේ කරන්න පුළුවන්, Amazon එකේ කරන්න පුළුවන්, eBay එකේ ඔයාලට ඇෆිලියේට් කෙනෙක් විදිහට මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි ගත්තොත් මේ ලංකාව ගත්තොත් ඒ වගේම තමයි මේ ලෝකෙ ගත්තොත් මේ ඇෆිලියේට් වලින් දවසකට ලක්ෂ ගණන් හොයන මිනිස්සු අපිට ඕන තරම් බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට මේක ගොඩක් eBay dropshipping කරන හා සමානයි. නමුත් අපි මේකෙදි කරන්නේ වෙන කෙනෙක්ගේ products advertise කරලා අපි audience එකක් හදාගෙන ඉවර වෙලා අපි ඒ audience එකට තියෙන products promote කරලා ඒකෙන් sales ආවට පස්සේ අපිට commission එකක් ලැබෙන විදිහේ වැඩක් තමයි මේ affiliate marketing කියන්නේ. එතකොට මම episode 1 එකේදී අද මේ අපි කතා කරන්නේ episode 1 එකේදී මම Amazon එක තමයි use කරන්න යන්නේ. මේ Amazon affiliate කියන එක අනිත් affiliate sites ගත්තට ඔය eBay එක AliExpress එක වගේ ගත්තට වැඩිය මේ Amazon එකෙන් අපිට ගොඩාක් ලොකු දෙයක් කරගන්න පුළුවන්. මොකද අපි දන්නවා USA customers ලාට ගොඩක් Amazon Prime එක තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් එයාලා ගොඩක්ම විදියට Amazon එකෙන් තමයි products ගන්න. එතකොට අපිට මේ affiliate marketing කරන්න පුළුවන් Amazon එක උපයෝගී කරගෙන. එතකොට අපි එහෙනම් අද වීඩියෝ එකේදී බලමු මේ පළවෙනි එපිසෝඩ් එකේදී අපි බලමු Amazon associate account එකක් හදාගන්නේ කොහොමද? ඒ වගේම තමයි අපි Amazon account එකක් හදාගන්නේ කොහොමද? ඒ වගේම තමයි අපිට මොන වගේ products ද මේකේ හොයාගන්න පුළුවන් වෙන්නේ කියලා අද වීඩියෝ එකේදී අපි බලමු. ඒ වගේම තමයි ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම තමයි like එකක් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. මොකද අපි මේ Capital One Academy කියන YouTube channel එකෙන් අපි කතා කරනවා online platform සරහා මුදල් උපයන්න පුළුවන් සාර්ථක ක්‍රම ගොඩක් ගැන. ඒක නිසා අපේ තියෙන videos බලලා ඔයාලට මේ දේවල් කරන්න හැකියාවක් තියෙනවා. හරි අපි එහෙනම් වැඩි කතාවක් නැතුව අපි යමු මේ වැඩේ කොහොමද කරන්න කියලා බලන්න. හරි ඉස්සෙල්ලම ඔයාලගේ Google එකට ගිහිල්ලා ඔයාලා search කරන්න Amazon කියලා. Amazon කියලා ඔයාලට search කරන්න පුළුවන්. Amazon කියලා search කරාට පස්සේ ඔයාලට පේනවා ඇති Amazon e-commerce company කියලා තියෙනවා. නැත්නම් මේ Amazon කියන එක search කරත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙතනදී අපිට පුළුවන් amazon.com කියලා එකක් තියෙනවා මේකට යන්න. එතකොට අපි මේ affiliate marketing වලදී අපි කරන්නේ මේ Amazon වල තියෙන ඕනම product එකක් අපිට promote කරන්න හැකියාවක් තියෙනවා. අපිට සාමාන්‍ය fashion items පුළුවන්, ඒ වගේම තමයි home and garden items තියෙනවා. එතකොට තමන්ට කැමති electronic products තියෙනවා. එතකොට තමන්ට කැමති niche එකක් තෝරගෙන මේවා ඔයාලට promote කරලා ඔයාලට commission එකක් ලබා ගන්න හැකියාවක් තියෙනවා. හරි මම මෙතනදී තියෙනවා ඊළඟට new customer කියලා තියෙනවා. මම මෙතනදී start here කියන එක දෙන්න. හරි ඊළඟට මෙතනදී මේවට දෙද්දි ඔයාලගේ හරිම details අනිවාර්යෙන්ම use කරන්න පුරුදු වෙන fake details දෙන්න එපා. මොකද ඔයාලට payments ගද්දි එහෙම ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් ගොඩක් අය බලනවා ඇති මේකට payments කොහොමද අපි ගන්න කියලා. මෙතනදී ඔයාලට payments ගන්න පුළුවන් ඔයාලගේ Payoneer account එකට ගන්න හැකියාවක් තියෙනවා ඔයාගේ සල්ලි ටික. එතකොට මම ඒවා ගැන ඉස්සරහදී මේ series එකේදී එක අර අපි eBay series එක කරා වගේ ඔයාලට මේක සම්බන්ධයෙන් අවශ්‍ය වෙන A to Z දැනුම ඔක්කොම අපි ලබා දෙනවා. මම වෙන නමක් දාන්නම් මොකද මගේ account එකක් තියෙන නිසා. හරි ඊළඟට අපි password එකක් දාගන්න ඕනි. password එකක් දාගද්දි තමන්ට හොඳට මතක හිටින password එකක් දාගන්න. හරි මම එතකොට මෙහෙම කරා. ඊළඟට verify email කියන එක දෙන්න ඕනි. හරි verify email කියන එක දුන්නාට පස්සේ අපිට පොඩි puzzle එකක් එනවා solve කරන්න.
මේක solve puzzle කරමු. Pick the dice pair with the same icon facing up. හරි. හරි. ඊළඟට දැන් ඒක ටිකක් කන්ෆියුස් වුණා ඊට පස්සේ. හරි. අපි දැන් ඊළඟට අපිට OTP එකක් ඇවිල්ලා ඇති. හරි. OTP එකට ගියාට පස්සේ මේක තමයි මගේ කෝඩ් එක. ඔයාලගේ ඊමේල් එකට තමයි ඒක එන්නේ. ඊළඟට ඒක කොපි කරා මම මෙතනදී පේස්ට් කරා. ඊළඟට verify කියන එක දෙන්න ඕනි. ඊළඟට මෙතනදී අපිට ශ්‍රී ලංකන් නම්බර් එකක් දෙන්න පුළුවන්. මෙතන ශ්‍රී ලංකා කියලා තියෙනවා. ඊළඟට මම මෙතනදී මගේ නම්බර් එකක් දුන්නා. ඊළඟට add කියන එක දුන්නා. ඊළඟට ඒකටත් OTP එකක් එනවා. සමහර වෙලාවට මේ OTP codes late වෙන්නත් පුළුවන්. මේ OTP codes ටිකක් late වෙලා එන්නත් පුළුවන්. ඒක නිසා පොඩ්ඩක් try කරන්න ඕනි ඔයාලා. හරි. මගේ OTP code එක ආවා. හරි. ඊළඟට create your Amazon account කියන එක දුන්නා. හරි. ඊළඟට මගේ Amazon account එක හැදිලා තියෙනවා. හරිද? ඊළඟට මෙතනදී අපේ Amazon account එක අපිට බලා ගන්න පුළුවන්. හරි. හරි. ඊළඟට ඊළඟට අපි අපේ Amazon account එක හදාගෙන ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් පහළට එන්න. දැන් මේ විදිහට අපි චුට්ටක් පහළට ආවට පස්සේ මෙතනදී බලා ගන්න පුළුවන් make money with us කියලා එකක් තියෙනවා. Sell products on Amazon, sell on Amazon business. ඒ වගේම චුට්ටක් යටට ගියාට පස්සේ තියෙනවා become an affiliate කියලා. මෙන්න මේ become an affiliate කියන එක ක්ලික් කරගන්න. හරි. ඊළඟට මෙතනදී අපිට පුළුවන් sign in කියන එක දෙන්න. sign in කියන එක දුන්නාට පස්සේ මෙතනදී අපේ password එක ගහන්න එනවා. හරි. ඊළඟට sign in කියන එක දෙන්න. හරි. sorry sign in නෙමෙයි sign up. මෙතනදී sign up කියන එක තමයි අපිට දෙන්න තියෙන්නේ. ඊළඟට අපිට මෙතනදී නම, address එක ඒ දේවල් ටික අපිට මෙතනදී fill කරගන්න. මෙතනදී අපිට ඒ දේවල් ටික fill කරගන්න එනවා. අපි එහෙනම් බලමු මේ දේවල් ටික අපි කොහොමද හරියටම fill කරගන්නේ කියලා. හරි. දැන් මෙතනදී payee name කියලා තියෙනවා. දැන් මෙතනදී ඔයා දෙන details ටික ඔයාගේ හරිම details දෙන්න ඕනි. කිසිම වෙලාවක fake details දෙන්න බෑ. මොකද එහෙම වුණොත් ඔයාගේ Payoneer account එක link කරද්දී මේකට ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඒක නිසා හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔයාගේ හරි details ටික තමයි මේකේ fill කරන්න ඕනේ. එතකොට මේකෙදි ඔයාගේ හරි නම දෙන්න පුළුවන්. හරි. ඊළඟට ඔයාලට මෙතනදී address එකක් දෙන්න පුළුවන්. තමන්ගේ address එක මෙතනදී fill කරගන්න පුළුවන්. ඊළඟට මෙතනදී country එක අපි දෙන්න ඕනි ශ්‍රී ලංකා. ශ්‍රී ලංකා දුන්නාට පස්සේ අපිට පුළුවන් මෙතනදී අපේ country code එක හොයාගන්න. country code එක 94. හරි. ඊළඟට මේකෙන් බිංදුව අයින් කරන්න. බිංදුව අයින් කරලා ඉවර වෙලා මෙතනදී අහනවා who is the main contact for this account කියලා. The payee listed above කියලා තමයි දෙන්න ඕනි. ඊට පස්සේ මේ විදිහට තමයි මේකේ තියෙන details ටික අපි fill කරගන්නේ. එතකොට මම මේ විදිහට fill කරගත්තා. එතකොට ඔයාලට ඔයාලගේ හරි details ටික දාගන්න පුළුවන්. ඔයාගේ නම, address එක, city එක, province එකක් දාගන්න ඕනි. ඊළඟට postal code එක, country එක, phone number එකක්, ඊළඟට next කියන එක click කරගන්න පුළුවන්. next කියන එක click කරගත්තට පස්සේ මෙතනදී අපි අපේ මේක promote කරන මොන වගේ sites වලද අපි මේක promote කරන්නේ, මේකේ තියෙන products අපි මොකේද promote කරන්න කියලා අහලා තියෙනවා. එතකොට ඔයාගේ තියෙන Instagram account එකක් හරි TikTok account එකක් හරි YouTube channel එකක් හරි තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒකේ URL එක මෙතන click කරලා දාගන්න පුළුවන්. මම මෙතනදී අපි දාගමු අපේ Capital One Academy එකේ Academy එකේම මේක මම ගන්නවා. Capital One Academy. ඊට පස්සේ මම මේකට යනවා. ඊට පස්සේ
මම මෙතන මේ තියෙන එකේ හැමම කොපි කරලා අරගෙන මෙතනට ඇවිල්ලා මෙතන paste කරලා add කියන එක දෙනවා. හරි. එතකොට මේ විදිහට අපි වෙබ්සයිට් එකක් දීලා තියෙනවා. මෙතනදී අනිවාර්යයෙන්ම ඔයාලගේ තියෙන Instagram account එකක් හරි මොකක් හරි තියෙන එකක් print nets එකක් හරි මොකක් හරියක් ඔයාලා දෙන්න ඕනි. deliver වෙලා මෙතන add කියන එක දුන්නා, paste කරා add කියන එක දුන්නා, next කියන එක දෙන්න තියෙන්නේ. Are there any traffic sources listed above directly primary chiller no කියන එක දෙන්න. ඊළඟට confirm කියන එක දුන්නා. ඊළඟට ඔයාලට මෙතනදී ඔයාගේ store ID එකක් දෙන්න පුළුවන්. store ID එකක් කියන්නේ ඔයාගේ store එකට දාන්න කැමති නමක් මොකක් හරි තියෙනවා නම් ඔයාට ඒක දෙන්න හැකියාවක් තියෙනවා. මම මෙතනදී නිකන් නමක් දාගන්නම්. ඔයාලට මොකක් හරි අවශ්‍ය නමක් එහෙම තියෙනවා නම් එහෙම දාගන්න පුළුවන්. ඊළඟට tell us about the content you create. මෙතනදී ඔයා මොන වගේ content ද කරන්න කියලා අහලා තියෙනවා. මම මෙතනදී නිකන් talking about fashion කියලා දෙන්න. ඊට පස්සේ which is the following best describe your content. මම මෙතනදී content niche website කියන එක දෙන්නත් පුළුවන්. එහෙම දෙන්න පුළුවන්. මෙතනදී ඔයාගේ bestම ඔයාගේ content එක describe වෙන විදිහට දෙන්න පුළුවන්. How did you hear about us? මෙතනදී දෙන්න මෙතනින් කැමතිම එකක් දෙන්න පුළුවන්. word of mouth කියන එක මම දෙන්නම්. ඒ කියන්නේ කට වචනයෙන් කියන එක. හරි. ඊළඟට මෙතනදී අපිට මේකේ capture එක type කරගන්න වෙනවා. 6RD 74X කියලා තමයි තියෙන්නේ. ඊළඟට මෙතනදී terms and conditions වලට අපිට agree වෙන්න සිද්ධ වෙනවා. ඊළඟට මේකේ finish කියන එක අපිට දෙන්න පුළුවන්. Thank you for applying to the Amazon.com associate program. Your unique associate ID එක තමයි මෙන්න මේක. If you have කියලා මෙතනදී විස්තර තියෙනවා. මෙතනදී ඔයාට full access එක හම්බෙන්නේ ඔයාගේ account එක හදලා ඉවර වෙලා පැය 24කට විතර පස්සේ තමයි හම්බෙන්නේ. මෙතනදී අපිට tax form එකක් fill කරන්න එනවා. ඒක අපි later කියන එක දෙමු. අපිට දැම්ම tax form එක fill කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. මෙතනදී ඔයාලා පස්සේ ඔයාලගේ tax form එක fill කරගන්න පුළුවන්. හරි. එතකොට දැන් අපේ මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අපේ dashboard එක හැදිලා තියෙනවා. මෙතනදී කොච්චර clicks ප්‍රමාණයක් click කරලා තියෙනවද? ඔයාලට කොච්චර commission එකක් ඇවිල්ලා තියෙනවද? ඒ වගේම තමයි ඔයාගේ items කීයක් ship කරලා තියෙනවද? මෙතනදී මේ දේවල් ටික මෙතනදී බලා ගන්න පුළුවන්. හරි. දැන් සාමාන්‍යයෙන් අපි Amazon එකට යමුකෝ. Amazon එකට ගියාට පස්සේ අපි amazon.com එකට ගියා. ගියාට පස්සේ අපි නිකන් බලමු මෙතන pen drive කියලා දාලා. හරි. මම මෙතනදී pen drive කියලා search කරගන්නම්. pen drive කියන එක search කරගත්තට පස්සේ මෙතනදී අපි pen drive එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ වෙන්දට නැති අලුතෙන් option එකක් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ site stripe කියලා. මෙන්න මෙතනදී අපිට පුළුවන් text වලට ගිහිල්ලා මෙන්න මේ link එක copy කරලා ගන්න පුළුවන්. හරිද? දැන් මේ link එක අපි copy කරලා ගත්තට පස්සේ දැන් මෙතනදී link එක copy කරලා ගත්තට පස්සේ මේ link එක කොහේ හරි කවුරු හරි කෙනෙක් click කරොත් එහෙම කෙලින්ම යන්නේ ඔයා promote කරන product එකට. එතකොට මේක තමයි ඔයා promote කරන්න ගත්ත product එක. මම අර link එකම තමයි copy කරලා ගත්තේ. එතකොට මේකෙන් කෙනෙක් ගිහිල්ලා product එකක් ගත්තොත් හරි මේකෙන් ගිහිල්ලා කෙනෙක් prime එක ගත්තොත් හරි කෙනෙක් ගිහිල්ලා මේකේ අලුතෙන් account එකක් හැදුවොත් හරි ඔයාට යම්කිසි commission එකක් මෙතනදී ලැබෙනවා. සාමාන්‍යයෙන් මේකේ full access එක හම්බෙන්න පැය 24කින් පස්සේ තමයි මේකේ තියෙන full access සහ මේකේ තියෙන ඔක්කොම updates ටික ඔයාලට ලැබෙන්නේ. එතකොට මට මේ පළවෙනි වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න අවශ්‍ය වුණේ කොහොමද Amazon affiliate account එකක් හදන්න කියලා හරිම විදිහට. එතකොට ඔන්න ඔය විදිහට තමයි අපි Amazon affiliate account එකක් හරියටම හදන්නේ. එතකොට අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු කොහොමද අපි මොන වගේ තැන්වලද මේ products promote කරන්නේ. ඒ වගේම තමයි අපිට මේකේ organic reach එකක් ගන්න කොහොමද, paid reach එකක් ගන්න කොහොමද. ඒ වගේම තමයි මේ Amazon එකට අපි කොහොමද කට්ටියව ඇදලා ගන්නෙ කියලා
අපි ඉස්සරහා වීඩියෝස් වලදී කතා කරමු. එතකොට මේක ෆුල් සීරීස් එකක් විදිහට තමයි යන්නේ. ඔයාලා මේක ගැන ඉන්ට්‍රස්ට් නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. එතකොට මං යූස් කරන ටෙක්නික්ස් උත් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට මුණ ගැහෙමු. එතකොට මං හිතනවා අද වීඩියෝ එකේදී ඔයාලට කියලා දීපු ගොඩක් දේවල් තේරෙන්න ඇති කියලා. එහෙනම් හැමෝටම ජය වේවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.